මොම් බලන්න ගයිස්, මෙතන ඇවිල්ලා අපේ මේ ෆාම් එකේ අයිතිකාරයාගේ ෆ්ලයිට් එක. මේ ඔන්න ෆ්ලයිට් එකක් තියෙන්නේ. මේ ෆ්ලයිට් එකයි කාර් එකයි තමයි මෙයාගේ චුට්ට යන්න එතන. ඇතුළට යන්න. ඔය ඔතන ලැබෙන්නේ. ඔව් මෙතන බලමු. මේ ඒ කාර් එකයි මේක තමයි ෆ්ලයිට් එක මේ. එයා මේකේ තමයිලු මේ වටේ යන්නේ. වටේ යන්නේ එයා සයිට් වලට යන්නේ ඔක්කොම. ඔව් මේ සයිට් වලට යන්නේ එයා මේකලු මේ. ඔන්න බලන්න. ඔයාලන්ට පෙන්නන්නම් අලුත් ෆ්ලයිට් එක. මේ ඇවිල්ලා මොකද්ද YR 5595. ඉතින් ඉතින් අයිතිකාරක ෆ්ලයිට් එක. මේ පාක් එකට දාලා තියෙන්නේ. දැන්ට නම් භාවිතයක් නෑ. භාවිතයක් නැති නෑ මේක තමයි. ආ මේකද යන්නේ? ආ ඒ කියන්නේ ආපු දවස් වලට මේකලු එයා පාවිච්චි කරන්නේ. එයා ඔය ටීවී සෝරා නෙමෙයි අන්ටන්න යන්නේ. ආ එහෙමද? ආ. ඔව් ඒ කියන්නේ දැනටත් මේක පාවිච්චි කරනවලු මේ අයියා කියන විදිහට. එන්න අලුත් වැඩ කරන එකක් මේක. එහෙම තිබ්බා. ඔව්. එයා බුකරස් වලින් එළිය තියෙන හැම සයිට් එකකටම මේක. ආ එහෙම. තනි? ඔව්. ඈ. ඔව් එයා ෆ්ලයි කරන්නේ පොර තනියෙන්. තනියෙන් තව එක්ක පුතා හරි කවුරු හරි එහෙම එක්ක යන්නේ. හ්ම්.